හැමෝම ඔයගොල්ලෝ පිළිබඳව ටෙක්නොලොජි YouTube channel එකට. ඔන්න ඉතින් අද වීඩියෝ මම අරන් ආවේ ඔයාලට වටින ඔයාලා ගොඩක් වටින keyboard shortcuts 10ක් ගැන. එහෙනම් ඉතින් වීඩියෝ එක බලලා වීඩියෝ එක හොඳයි නම් අපි channel එක channel එක subscribe කරලා එකතු වෙන්න. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට මොනවද keyboard shortcuts කියලා බලන්න. ඉතින් මම මුලින්ම කියලා දෙන්න යන්නේ ඔයාලට මම ගොඩක් වැඩිපුර පාවිච්චි කරන keyboard shortcuts කිහිපයක් ගැන. මම පළවෙනියට කියන්න යන්නේ ඔයා මොකක් හරි ඔයා folders කිහිපයක් එහෙම නැත්නම් අකුරු ගොඩක් එකපාර select කරනවා කරන mouse එකෙන් drag කරගෙන select කරන එක. ඒත් ඔයාලට පුළුවන් ඔයා keyboard එකේ control එකයි A එකයි press කරලා ඔයාලා මේ හැම folder එකක්ම හැම text එකක්ම එකපාර select කරගන්න. ඊළඟට කියන්නේ මොන හරි ඔය computer එකේ තියෙන දෙයක් ඔයාගේ pen drive එකකට හරි එහෙම නැත්නම් වෙනත් තැනකට හරි ඔයා ඒක මේ copy paste කරන්න ඕන. ඔයා කරන්නේ ඒ folder එක select කරලා right click කරලා copy කරලා ඔයාලා ඕන තැනකට ගිහින් paste කරන එක. ඒත් ඔයාලට පුළුවන් ඔයාලට ඕන ෆයිල් එක හොයන්න නැත්නම් ෆයිල්ස් කිහිපයක් තෝරගන්නම්. ඔයාලා මම ඉස්සෙල්ලා කිව්ව ක්‍රමයට ෆයිල්ස් කිහිපයක්ම select කරගෙන keyboard එකේ control C press කරලා ඔයාලට ඕන තැනකට ගිහින් control V press කරාම ඔයාලට මේ හැම එකම copy paste කරගැනීම හැකියාව තියෙනවා. ඉතින් ඉස්සෙල්ලා කතා කරපු විදිහට ඔයාලට මේක copy paste කරනවා වෙනකොට ඔයාලා පුළුවන් මේක move කරගන්න. ඒ කියන්නේ ඒකෙන් copy එකක් ගන්න නැතුව ඒක copy එක කරගන්න නැතුව එතන original file එකම වෙනත් තැනකට වඩා move කරගන්න පුළුවන්. ඔයාලට ඕන file stick select කරලා keyboard එකේ control එකයි X එකයි press කරලා ඔයාලට ඕන තැනට ගිහින් control V press කරලා ඔයාලට ඒක ආයේ ඒ ඕන තැනට move කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම ඊළඟට කතා කරන්නේ keyboard shortcuts ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ නැති ඒවා. හැබැයි ඒක ගොඩක් useful වෙනවා. ඉතින් එහෙනම් අපි හතරවෙනි කතා කරගන්න යන්නේ ටිකක් වෙනස් විදිහේ keyboard shortcut එකක්. ඒක තමයි ඔයා ගොඩක් programs ඔයාගේ computer එකේ run කරගෙන මේ වෙලාවේ ඉන්න ඕනම් ඔයාට ඒ set එකම minimize කරගන්න ඕන. ඔයාලා සිද්ධ වෙන එක minimize කරන්න. ඉතින් ඒ වෙනකොට පුළුවන් ඔයාට keyboard එකේ Windows key එකයි M එකයි press කරාම මේ හැම program එකම එකපාර minimize කරන්න එකපාර minimize කරලා දාන්න. ඉතින් මේක නම් ගොඩක් වටින keyboard shortcut එකක් වෙනවා. ඊළඟට කතා කරන්නේ keyboard එකේ ඔයාලට screenshot එකක් ගන්න හැටි. phone එකේ නම් volume button එකයි home button එකයි එහෙම නැත්නම් ඒ එක phones වලට එන විදිහට තමයි screenshot එක capture කරන්නේ. ඒත් ගොඩක් අය දන්නේ කොහොමද ඔයාගේ Windows පරිගණකයේ මේ විදිහට screenshot ගහන්නේ කියලා. ඔයාලට කරන්න තියෙන්නේ Windows key එකයි print screen කියන button එක press කරන එක විතරයි. එතකොට ඔයාලගේ background එක ඔටෝම capture කරගෙන ඒක ඔටෝම save වෙනවා වගේ C එකේ pictures කියන folder එකේ අලුතෙන්ම screenshot කියලා folder එකක් ඇදලා. ඉතින් ඔයාලට මේ විදිහට ඕන තරමක් screenshot ගහ ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕනේ මුළු background එක නෙමෙයි ඔයාලට පොඩි කොටසක් විතරක් එකකින් තෝර ගන්න ඕන නම් ඔයාලට පුළුවන් Windows key එක press කරගෙන ඊට උඩින් තියෙන shift එකත් එක්ක keyboard එකේ S press කරන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ window එක blur වෙලා අලුත් window එකක් open වෙනවා. එන්න එතනින් ඔයාලට new කියන එක click කරලා ඔයාලට ඕන area එකක් විතරක් select කරලා මේකෙන් screenshot එක capture කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඒක auto save කරන්න හම්බෙන්නේ නැහැ. මොකද ඒක ඔයාලට manual save කරන්න වෙනවා. ඔයාලට ඕන path එකක් select කරලා. ඕන අපි ඊළඟට කතා කරන්නේ ඔයාගේ task bar එකේ තියෙන application එක keyboard shortcut එකේ open කරගන්න කොහොමද කියලා. ඉතින් උදාහරණයක් විදිහට මගේ හතරවෙනියට තියෙන notepad එක මට මේක open කරගන්න ඕන නම් මම කරන්නේ keyboard එකේ Windows key එකත් එක්ක මෙතන උඩ number pad එකේ number pad එකේ අංක 4 ඔබන එක. එතකොට මේ විදිහට මගේ notepad එක open වෙනවා. ඉතින් මේ විදිහට මේ task bar එකේ තියෙන task bar එකේ icons පිළිවෙලට ඔයාලට මේ විදිහට 1 2 3 4 ඉඳන් 9 වෙනකම් press කරලා ඔයාලට ඕන application එක open කරගන්න පුළුවන්. ඊළඟට කතා කරන්න යන keyboard shortcut එක ගොඩක් වටින්නේ multitasking කරන අයට. හිතන්න දැන් ඔයා Photoshop වලින් photo එකක් edit කරගෙන එහෙම නැත්නම් video edit කරගෙන ඉන්නවා Premiere Pro වගේ software එකක ඔයාලට ඒ edit කරන එකට අමතරව එකතු කරගන්න නම් ඔයාලට සිද්ධ වෙන එක internet එකෙන් download කරගන්න. එහෙම වුණොත් ඔයාලට මේක minimize කරලා එහෙම නැත්නම් file එක save කරලා ඔයාලට වෙනම ආයේ internet connection එක on කරලා මේ විදිහට තමයි ඔයාලට ඒක download කරගන්න වෙන්නේ. ඒත් ඔයාලට පුළුවන් මේ ඔක්කොම මෙහෙම තියෙද්දිම ඔයාලට අලුත් window එකක් open කරගන්න. ඒ කියන්නේ අලුත්ම fresh desktop එකක් open කරගන්න. ඒකට ඔයාලට කරන් තියෙන Windows key එකයි control එකයි D එකයි press කරන එක. එතකොට මේ දෙයක් background එක අලුත්ම වෙනත්ම screen එකකට මාරු වෙනවා. හැබැයි ඔයා කිසිම එකක් බය වෙන්න එපා. අපි ඊළඟ ස්ටෙප් එකෙන් බලමු කොහොමද කලින් ඩෙස්ක්ටොප් එකටම යන්නේ කියලා. ඉතින් මෙතනින් ඔයාලට YouTube open කරලා ඔයාලට ඕන වීඩියෝ එක download කරලා ඔයාලට අර edit කරන එකට ආයෙ එකතු කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට Windows එකයි control එකයි D එකයි press කරලා ඔයාලට කැමති desktop ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝෙන් බලමු අපි කොහොමද මේ desktop අතර මාරු වෙන්නේ කියලා. ඉතින් ඔයාලට desktop අතර මාරු වෙන කරන්න තියෙන්නේ Windows key එකේ control එක press කරගෙන ඔයාගේ arrow keys දෙක පාවිච්චි කරන්න. ඔයාලට
right arrow එකකින් පුළුවන් ඔයාලට ඉදිරියෙන් තියෙන desktop වල මාරු වෙන්නත් ඒ වගේම left arrow එකකින් පුළුවන් ඔයාලට කලින් තිබ්බ desktop වලටත් මාරු වෙන්න. ඉතින් මම ඉස්සෙල්ලා කිව්ව shortcut ටික ගොඩක් වටින්නේ multitasking feature එක නැති ඒ multitasking වැඩ කරන computers වලට. මම හිතනවා ඒ කට්ටියට මේ shortcuts දෙක ගොඩක්ම වටිනවා ඇති කියලා. මොනම ඊළඟට කතා කරන්නේ ගොඩක් multitasking කරන අයටම දැන් එච්චක් ඔයා කම්පියුටර් එකේ ගොඩක් busy වෙලාවක වැඩ කරන් ඉන්නවනම් ඔයාට මොකක් හරි වගේ තියෙන ෆයිල් එකක් Bluetooth වලින් share කරන්න එහෙම නැත්නම් ඔයාට Wi-Fi on කරන්න වගේ දේවල් කරන්න ඕන නම් ඔයාට සිද්ධ වෙනවා වගේ අත mouse එකට යවලා මේ කෙලවරේ notification bar එක බලන්න. ඔයාට මොකක් හරි notification එකක් ඇවිල්ලාද කියලා බලන්නත් ඔයාට මේ mouse එක අතාරන් තමයි මෙතනට යන්න තියෙන්නේ. ඒත් ඔයාට පුළුවන් ඔයා keyboard එක අත තියෙද්දිම Windows key එකයි ඒ අගුරයි press කරලා මේ විදිහට action center එක open කරගන්න. එහෙනම් අපි අන්තිමට කතා කරන්න යන්නේ ඔයාගේ computer එක shut down කරන මොකද restart කරන sleep කරනවා. යොදන්න පුළුවන් keyboard shortcut එකක් ගන්න. සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ ඔයා mouse point එක start menu එක click කරලා power කියන option එක යටදී ඔයාගේ computer එක shut down කරන්න හරි අවශ්‍ය command එක දෙන එක. ඒත් ඔයාලට පුළුවන් ඔයාගේ computer එකේ alt එකයි F4 press කරාම මේ විදිහට අලුතෙන් window එකක් එනවා. මෙතනින් ඔයාලට කෙලින්ම enter දුන්න ගමන් මේක shut down කරන්න පුළුවන්. ඔයාට ඕනේ shut down කරන restart කරනවා මෙන්න arrow keys වලින් මේක මේ විදිහට මාරු කරගන්න පුළුවන්. ඔන්න අද වීඩියෝ එකෙන් මම කතා කරපු keyboard shortcut වලින් ඔයා ආසම keyboard shortcut එක මොකක්ද කියලා පළවෙනි comment එකක් දාන්න. ඒ වගේම මේ කතා කරපු shortcuts වලට අමතරව ඔයා තව මොන හරි වටින shortcut එකක් පාවිච්චි කරන එකත් පළවෙනි comment කරන්නත් අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like එකක් දාලා මේ වගේ වීඩියෝස් ටිකටම බලන්න නම් මේ Tech Minidu channel එක subscribe කරලා එකතු වෙන්න. එතන පළල තියෙන රතු පාට subscribe button එක press කරලා ඊට පස්සේ පුජි bell එක press කරොත් මම යන වීඩියෝස් ඔයාලා ළඟටම ගන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් වටින වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහින් එන්න.